මගේ නම නතාරි. මගේ ඉස්කෝලේ ධර්මාශෝක විද්‍යාලය. මම 2025 ඒ ලෙවල්. මගේ රිසල්ට් එක ඒ 3යි. මගේ දිස්ත්‍රික් රෑන්ක් එක 81. අයිලන්ඩ් රෑන්ක් එක 1612. මගේ සෙඩ් ස්කෝර් එක 1.875. ඇකවුන්ටින් මගේ ආසම විෂය. සර් ඒක ගොඩක් හොඳට ඉගැන්නුවා. සර් පේපර්ස්, සර්ගේ රිවිෂන් ක්ලාස් ඒවා ඔක්කොම මට ඒ ලෙවල් කරන්න උදව් වුණා. සර් මාස 3කට කලින් අපිට සිලබස් එක කවර් කරනවා. ඊට පස්සේ මොඩල් පේපර් කරනවා. ඒ මොඩල් පේපර් වලින් ඒ ලෙවල් පේපර් එකට ගොඩක් උදව් වුණා අපිට. ඒවා සර්ම හදපු පේපර්ස්. ඒවා සර් සාකච්ඡා කරනවා අපිත් එක්ක අමාරු ප්‍රශ්න. මේ රිසල්ට් එකට යන්න සර්ගේ පේපර්ස්, සර් රිවිෂන් ක්ලාස් ඒවා ඔක්කොම උදව් වුණා. ඇකවුන්ටින් වල මුලින්ම ක්ලාස් ආවේ සර්ගේ. සර්ගේ පේපර්ස් ඒවා මං ආයේ ගෙදර ගිහිල්ලත් කරා. සර්ගේ එනවා කියන්නේ ඇකවුන්ටින් වලට ඒක ෂුවර්. සර් කියන ඒවා හරියටම කරන්න ඕනේ. සර්ගේ වැඩ පිළිවෙලයි මාත් ගෙදර ගිහින් ආයේ ඒවා කරා. ඒ නිසා මට ඇකවුන්ටින් වලට ඒකක් ආවා. ඉස්සරහට කොමර්ස් කරන ඉන්න නංගිලා මල්ලිලාට කියන්නේ ඇකවුන්ටින් වලට සර් ගාවට එන්න. අනිවාර්යයෙන්ම සර් ඒකක් දාලා දෙනවා. සර්ගේ වැඩ පිළිවෙල ගොඩක් හොඳයි. පේපර්ස්, රිවිෂන්, තියරි ඔක්කොම හොඳට උගන්වනවා. අපිට පැහැදිලි වෙන්න. සර් එක එක උදාහරණ අරගෙන ඒවා අපිට පැහැදිලි වෙන්න උගන්වනවා.